රටකට ඔයාලව එක්කගෙන යන්න. අද අපි කොහෙද යන්නේ? අද අපි යමු පකිස්තානයේ කියන රට වටේ ඇවිදලා තොරතුරු ටිකක් හොයාගෙන එන්න. එහෙනම් පුංචි යාළුවනේ හයියෙන් අල්ලගන්න. මේ අපූරු ලෝකය. ඉතින් යාළුවනේ මේ තියෙන පකිස්තානය. පකිස්තානය කියන්නේ දකුණු ආසියාතික රටක්. අරාබි මුහුදෙනුත් ඕමාන් බොක්කෙනුත් වටවෙලා තමයි අපි දැන් මේ කතා කරන පකිස්තානය කියන රට පිටලා තියෙන්නේ. යාළුවනේ දැන් මම මේ ඉන්නේ කරාචි නගරේ. කරාචි නගරේ කියන්නේ පකිස්තානයේ තියෙන විශාලතම නගරය. लोके हाय वेनियाँटा वैडी मंजन गाने आके इन्ना रट्टा विद्या टा अपिटे में पाकिस्ताने के इन रट्टा हंदुन वन पुलवन मोंगे नीले भाषा वैने उर्दू भाषा व दें मम्मे इन्ने पाकिस्ताने अगनगरे वन इस्लामाबाद नगरे इतनिया अलवने में नगरे बहो जना केरे नगरे आ ඔයාලා දන්නවද පකිස්තානයේ භාවිතා වන මුදල් ඒකකය මොකද්ද කියලා? ඉතින් යාළුවනේ මේ තියන්නේ පකිස්තානයේ භාවිතා වන මුදල් නෝට්ටුවක්. ඔවුන්ගේ මුදල් ඒකකය වෙන්නේ පකිස්තාන රුපියල්. ඔයාලා හැමෝම දන්න ක්‍රීඩාවක්නේ හොකී කියන්නේ. ඉතින් හොකී තමයි මේගොල්ලන්ගේ ජාතික ක්‍රීඩාව. ඒ වගේම ජස්මින් මල තමයි ඔවුන්ගේ ජාතික පුෂ්පය වෙන්නේ. මාකොට් මෙයා තමයි පකිස්තානයේ ජාතික සත්වයා. ස්වභාවික සම්පත් බොහෝමයක් තියෙන සෞභාග්‍යමත් රටක් තමයි මේ පකිස්තානය කියලා කියන්නේ. 2023 වර්ෂයේ වෙනකොට පකිස්තානයේ ජනාධිපතිතුමා තමයි අරිෆ් අල් මහතා කියලා කියන්නේ. ඒ වගේම පකිස්තානයේ අගමැතිතුමා වෙන්නේ ෂවාෂ් ෂරීෆ්. අම්බෝ යාළුවනේ මට නම් දැන් හොඳටම මහන්සි. පකිස්තානය කියන්නේ ටිකක් විතර රස්නි රටක්නේ. ලබන සතියේ තවත් රටක රවුමක් යනවා. අත් එක්ක එකතු වෙන්න හොඳේ. එහෙනම් යාළුවනේ ගින්න සුබ දවසක්.